මචං දැන් අපි මේ කම්ප්‍රෙසර් එකේ මචං පොඩි කේස් එකක් වෙලා තියෙන්නේ. මේකේ ගෑස් ගැව්වට ගෑස් මේ පිටින් නෑ. ඒ කියන්නේ අපි හුලන් මෙෂර් කරලා බැලුවා හුලනුත් මේ අවුලක් අඩු වෙන්නේ නෑ. මේ කේස් එක වෙලා තියෙන්නේ කම්ප්‍රෙසර් එකෙන් තමයි මේ යන්නේ මෙන්න මෙතනින්. මෙන්න මෙතනින් තමයි ගෑස් ටික මචං එළියට යන්නේ. මේ පේනවනේ. මේ පේනවනේ. මෙතනින් තමයි යන්නේ ගෑස්. ඒතකොට දැන් අපි මේකට අලුත් කම්ප්‍රෙසර් එකක් දාන්න හදන්නේ. ඒ කම්ප්‍රෙසර් එක මෙතන මේක තියෙනවනේ මෙතන මේ පටේ. මේ හෝස් එකත් මේකත් මේ ගම් දාලා අලවලා තියෙන්නේ. මේකනු පොඩි ලීක් එකක් තියෙනවා. මේකත් මාරු කරනවා. එතකොට මේ තමයි මේ අලුත් බටේ. මේක දානවා. දාලා ඉවරලා මේ ලයින් එක මේ ටික ඔක්කොම ගලවන්න ඕනි. ගලවලා බලමු ඉතින් වීඩියෝ එකක් දානවා දැන් ඔය කට්ටියට බලන්න. බලලා වීඩියෝ හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක තියාගන්න. මේක කරගන්න ඔයාලට වැදගත් වෙයි කියලා හිතන නිසා තමයි වීඩියෝ දාන්නේ. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න channel එක. මචං පළවෙනි එක ගන්න තියෙන මේක බිල්ඩ් එක ගන්න. ඔයගේ දැනෙත් එක දාලා बंद करेगा।